ගියාම කමන්නේ නැහැ මෙතන ගියාම නෑ නෑ මම මෙතන ඉඳලා කමන්නේ නැහැ නේද? ඉතින් කමන්නේ නැහැ. ආවා තියන්නේ. දැන්ට එච්චර ගියා ගන්නකොට මම බිලක් වශයෙන් ගා ගන්න කිලෝ දාලා. දැන් හයියෙන් කරන්න බෑ. හදියන් මොකට කොල්ලක් දෙන්න. මට ගිහින් මොකටද බයි? ඔව්. ගෙදර ගිහලා නාල බලබල මහගේ තියෙන මෙතන නැහැපැත්ත නේ. ඒක ඇත්ත. මම කියන ඔය මාර්ගය ගහලා කලඹුඩි ඉවරයෝ. ඉතින් කියන්නත් ඔයා මෙතන බඩල්ලා hina එනවා. ඇයි? අර සුනිලයියා. කන්නාඩි බර කොර ගහන්නේ කවුද ඉන්නේ? ඈ? අය මොකද වර කොර ගහන්නේ? ඉතින් බඩත. මාළියක් අඳුරන්නේ එනකොට පගේ දීවර ගැන කතා කරන්නේ. වර කොර ගහපිකා මූනේ. බරව කරගෙන බණ්ඩාර අපේ එකක් කරගෙන මේ දීවර ගමේ දීවර මගේ වෙනකොට මස් කඩේන අවුරුදු 15ක් වැඩ කරේ හොදන්නේ මස් කඩේන වැඩ කරේ අවුරුදු 15 වැඩි වැඩ කරේ උරු කරගෙන ආපුල්ල තමයි ඔය මාළියක් අඳුරන්නේ නැහැ ඈ මාළියක් අඳුරන්නේ නැහැ මාළුවක් ගන්න උරු ගන්න ඉතින් යන්නේ මදයිනේ කම්මැලිවට අපි තවුගේ ආයත ගියා ආයිනේ ඒ මනුස්සයාට මද ඌයි සයින් අපි ඇත්තට ඇත්ත කියලා පිළිගන්නවා කියන්නේ මේචාර රහණ ආර පොතන්න ඈ මේචාර රහණ නානේ මොකෙක් නේ
मामा अरे हटा दे खाली करता कौन सी जगह पे बैग दे हाँ वही क्या करी क्या क्या तो हाला नहीं पता नहीं क्लब में रहा करने दे मुझे सर गैनिक करेंगे तो रोजाना है अभी दवाई नहीं सपोर्ट ने क्लब नारा बाजी का पासवा अच्छे करें हो गया हाँ माँ हैं गोली पे करना आएगा आइए के अंदर कौन है ओ बंपा यांते අපිට ඕනද බම්බා ස්ටෑන්ඩ් එක ආවට ඉරිගහන්න ඔව් කවුද අපේ කොහොමයි කන්ටරේල කොල්ලක් දෙන්න මම මේ මාළුවගේ කපන ගාම ඉන්නේ තලපතක් කපන ගාම මම ආවට කන්ටරේල කොල්ලක් දෙන්න හා මේ හොද්දර වාට හොද්දරම ඕනේ හරි බෑග් එක කරන්න ये देखा है luar දැන් මම මේ විතර. මම අයින් දෝ.